හෙලෝ ගයිස් ඔගොල්ලන් අද SL Unbox අපේ අලුත්ම YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි අද ඔයගොල්ලොත් එක්ක කතා කරන්න එකතු වෙලා ඉන්නේ අලුත්ම equipment එකක් ගැන. අපි බලමු මේ මොකක්ද අපි අද කතා කරන්න යන මේ equipment එක කියලා. මේක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන equipment එකක් වෙයි. මම මේක order කරා. ඔයගොල්ලන්ට මේ order කරපු link එක මම යට ඩිස්ක්‍රිප්ෂන් එක දාලා ඇති. ඒක බලන්න පුළුවන්. අපි බලමු අද මොකක්ද අපි ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ කියලා. දැන් අපි මේ පාසල් එක ඕපන් කරන්න හදන්නේ. H18 Plus wireless keyboard එක තමයි අද අපේ unboxing device එක. අපි යట్లా බලමු මේක ඇතුලේ මොනවද තියෙන devices කියලා. user manual එක තියෙනවා. charging cable එකක් තියෙනවා. Wi-Fi dongle එක එනවා. keyboard එක එනවා. අතරම හොඳ design එක. අතරත් හරිම ලේසි. අපිට මොකක් හරි remotely වැඩ කරගන්න මාරම ලේසි. අපි මේක කොහොමද on කරලා බලමු. මේ තියෙන දැන් අපිට ඇවිල්ලා තියෙන keyboard mode එක මේක. මේ display එක blacklit display එකක් එක්ක ලස්සන keyboard එකක් තියෙනවා. ඔයගලන්ට ඇහෙනවා ඇති click කරාම පොඩි clicking sound එකක් එක්ක sound up down button එකකුත් තියෙනවා. තව battery අඩු වෙනකොට පෙන්නන indicator එකක් light එකක් තියෙනවා. ඊට පස්සේ තව keyboard mode එකයි touch mode එකයි වෙන් කරලා හඳුනා ගන්න indicator එකක් තියෙනවා. ඊට පස්සේ මෙතන left click right click තියෙනවා. මේ device එකේ මේ button එකෙන් පුළුවන් අපිට keyboard එකයි touch panel එකයි switch කරගන්න. මේක එපුවාම keyboard එක අපිට use කරන්න පුළුවන්. ඒ වගේම මේක ඔබලා අපිට touch panel එක use කරගන්න පුළුවන්. මේ තියෙන්නේ button එක. මෙතනින් අපිට volume up down කරගන්න පුළුවන්. අපි බලමු දැන් මේ functions ඔක්කොම මේ තියෙන buttons ඔක්කොම functions computer එකත් එක්ක වැඩද කියලා. දැන් මම dongle එක ගහලා තියෙන්නේ. dongle එක ගහපු ගමන් මේක පෑ වෙනවා device එකට. හරි. අපි බලමු දැන් කොහොමද මේකේ functions වැඩ කරන්නේ කියලා. දැන් ඔයගලන්ට පේන ඇති මම එහා මෙහා කරනකොට mouse එක එහා මෙහා යනවා. හරිම ලේසි. තනින් අපිට ඕනම විදිහට mouse එක හොඳ touch pad එකක් ගොඩක් ඉට තියෙනවා. ඊට පස්සේ අපි මේක keyboard එකට button එක එපුවාම keyboard එක auto එනවා. ඊට පස්සේ keyboard එක මේක කරාම keyboard එක දාගත්තාම අපිට ඕන එකක් search කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන තව functions කියලා එකක් තියෙනවා. ඒකෙන් අපිට මේ functions key අපිට ඕන විදිහට දාගන්න පුළුවන්. එහෙම තමයි මේ keyboard එක design එක නම් හරිම හොඳයි. අතර හොඳට අහු වෙනවා. තව මේකේ 300 milliamps වලින් දෙන්න තියෙන input එක 5 volt. මේකේ mouse click එක මෙතනත් එනවා. මේ බටන් එකෙත් mouse click එක එනවා මේකේ. ඒ වගේම අපිට touch mode එක දාගත්තට පස්සේ touch pad එක click කරත් mouse click එක ගන්න පුළුවන්. double click කරත් එහෙම ගන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ device එක පොඩි වුණාට මේගොල්ලෝ ගොඩක් functions මේකට දීලා තියෙනවා. දැන් මේ left mouse click button එක ඔබාගෙනම මේ keyboard switching button එක එපුවාම මේ mouse click එක යන speed එක ඔයගලන්ට පේන ඇති වේගය අඩු වැඩි වෙන හැටි. speed එක levels 4කට වෙනස් කරගන්න පුළුවන්. ඒ වගේම මේ mouse click එකත් එක්ක මේ volume up එක එපුවාම ආයි මේ dongle එකත් එක්ක
පෙයා වෙනවා මේ රීපෙයා වෙනවා මේ ඩිවයිස් එක. තව මේගොල්ලන්ගේ ටච් පැනල් එකත් එක්ක ටච් කරන විදි ගොඩක් තියෙනවා. එකපාරක් ක්ලික් කරාම ක්ලික් එක ඊට පස්සේ මූව් කරන්න මේ පැත්තට එහාට මෙහාට ගියාම ඊට පස්සේ රයිට් මවුස් ක්ලික් එක අපිට 2 ෆින්ගර්ස් වලින් දෙන්න පුළුවන්. මෙහෙම කරාම රයිට් මවුස් ක්ලික් එක එනවා. ඊට පස්සේ ස්ක්‍රෝල් කරන්න මොකක් හරි අපි ස්ක්‍රෝල් කරන්න ඕන නම් මේ 2 fingers up down කරාම ස්ක්‍රෝල් එක එනවා. මට ස්ක්‍රෝල් කරලා පෙන්නන්න එකක් මෙම 2 fingers තියලා උඩට පල්ලෙහාට කරාම ඔයගලන්ට page එකක් ස්ක්‍රෝල් කරගන්න පුළුවන්. ඊට පස්සේ zoom in zoom out තියෙනවා. zoom අඩු වැඩි කරගන්නත් පුළුවන් page එකේ. අපි 100 විතර තියාගමු. ඊට පස්සේ app switch කරන්න මේ වගේ 3 fingers වලින් අපිට මේ app එකෙන් මේ app එකට switch කරගන්න පුළුවන්. ඊට පස්සේ multitasking view එකට 3 fingers වලින් එම යන්න පුළුවන්. ඒ වගේම show desktop එකට මේ වගේ 3 click කරාම desktop එක slow වෙනවා. ඉතින් මේ වගේ ෆන්ක්ෂන්ස් ගොඩක් මේකට එනවා. ඉතින් ගොඩක් ඇත්තටම දෙන ගානට ගොඩක් වටින කීබෝඩ් එකක්. මට මේකට ගියේ රුපියල් 2500ත් අතර ගාන. ඉතින් අපේ පළවෙනි අන්බොක්සින් සෙග්මන්ට් එක තමයි මේක. ඉතින් වැරදි ගොඩක් ඇති. අපි ඒව හදාගෙන ඉස්සරහට යන්න බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපේ YouTube channel එකට ඔයගොල්ලෝ subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඔගොල්ලන්ට මොනවා හරි මේ ගැන ප්‍රශ්න තියෙනවා නම් හරි මේක ගැන මොනවා හරි තව අහන්න දේවල් තියෙනවා නම් හරි මගේ යට comment section එකේ comment කරන්න. එතකොට මම ඔයගොල්ලන්ට ඒවට උත්තර දෙන්නම්. ඒ වගේම තව ඔයගොල්ලෝ කැමති මොනවා හරි devices unbox කරන්න ඕනේ. devices මොනවා හරි තියෙනවා නම් ඒත් යටින් comment කරන්න. ඉස්සරහටත් අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඔයගොල්ලෝ. අපි අලුත් unboxing programs ගොඩක් ඔයගොල්ලොත් එක්ක බෙදා ගන්න හිතාගෙන ඉන්නවා. ඉතින් ගිහින් එන්නම්. ඊළඟ unboxing වීඩියෝ එකේදී හම්බෙමු.